ලස්සන වැඩක් වෙනවා අතන. මේ දින්නේ බාණ්ඩි. කොහමද ඉතින් ඔයාලට? අද ආවා මම පොඩ්ඩක් බීච් එක පැත්තේ. මේ තියෙන view එක බලන්න කොච්චර ලස්සනද කියලා. පොඩි බයිට් එකක් හදන්න ආවේ. මේ තියෙන්නේ බාණ්ඩි. අපි ඉතින් හදලා බලමු කොහොමද වෙන්නේ කියලා. මම මේ කුකුලෙක් රෝස් කරන්නද යන්නේ. මේ දවල් කපාගත්ත මේ කෝපි ලීයා. මේකට ඉතින් හරියන්නේ එක්ක කෝපි ආරි නැත්නම් කුරුඳු ආරි ඒ වගේ ලීයක් තමයි වුමනා වෙන්නේ. දැන් අපි මේකට අවශ්‍ය කලවනා ටික දාගන්න ඕනේ මෙන්න මේ වාදනයේට. මම දැන් මේකට ඉඟුරු පොඩ්ඩක් කුට්ටක් කපලා දාගන්න. ඉඟුරු වැඩි ඕනේ නැහැ පොඩ්ඩක් දැමම ඇති. ඊට පස්සේ දාගන්න ඕනේ කහ. කහත් ගෙනාව පොඩ්ඩක්. ඊට පස්සේ දාගන්න ඕනේ ගම්මිස් පොඩ්ඩක්. ඊට පස්සේ දාගන්නවා මිරිස් කුඩු. ඊපස්සේ ලුණු ටිකකුත් දාගන්න. ඔයිල් පොඩ්ඩකුත් දාගන්න ඕනේ මේකට. සොයා සෝස් පොඩ්ඩකුත් දාගන්න ඕනේ. ඒක තමයි රාහ එන්නේ මේක මේ පේස්ට් එක අදලා ගයවහම හොඳට රාහක් එනවා. දෙහි පොඩ්ඩකුත් දාගන්න ඕනේ. මේ අපේ වත්තෙන් ගෙනාපු දෙහි ගෙඩිය. ගහේ බඩු. ඇට වැටුණාට කමන්නේ නැහැ. ඇටත් එක්ක දාන්න ඕනේ. ඒක තමයි ගති. මෙන්න මේ වගේ තමයි ඔයාලට පේන්නේ. මේක හොඳට කවලම් කරගන්න ඕනේ පේස්ට් එක. ඊට පස්සේ චිකන් එකේ ගා ගන්න ඕනේ මේක. දැන් හොඳට කවලම් කරගන්නවා. ඇතුලේ පොඩ්ඩක් ගා ගන්න නැත්තම් ඇතුලේ ලුණු මිස් ගියේ නැතුනොත් පස පොඩ්ඩක් මදි වෙනවා ඒක. කුකුලත් මේ ගමෙන්ම මං හොයාගත්තේ. කඩවල වල ඉන්න කුකුල මෙච්චර ලොකු නෑනේ. මේක ෆාම් කුකුලෝ වැඩි ගුණත් නෑ. ගම් කුකුලෙක්. නැත්තම් ඉතින් මෙච්චර ලොකුවට එන්නේ නෑනේ. මේම හොඳට ගා ගන්න. අපි මේක ගිනි ගොඩ ගැහුවට පස්සේ පී අරන් මෙහෙම ඉරි ටිකක් ගහ ගන්න ඕනේ. ගහලා ඉවරලා ආයෙ පේස්ට් එක ගා ගන්න ඕනේ. සමහර කට්ටිය ඉතින් කලින්ම මේක ඉරි ගහනවා. මං ගහන්නේ පස්සේ. හරි. ඊ ගෑවට පස්සේ මෙන්න මෙහෙම තමයි දැන් තියෙන්නේ. ඊට පස්සේ මෙන්න මේ වගේ මේ කෝට්ටක් ගන්නවා. මේක නම් මම කෝපි කෝට්ටක් කපාගත්තේ දවාලේ. ඊට පස්සේ මේ චිකන් එක මැදින් මෙන්න මෙහෙම යවනවා. හරි ලේසි එම ලොකු අමාරුවක් නැහැ. මෙන්න මෙහෙම යවන්න තියෙන්නේ. මෙන්න මේ විදිහට. මෙන්න මේ වගේ තමයි එතකොට පේ. දැන් අපි ගිනි ගොඩ ගහන්න කලින් මෙන්න මේ වගේ කතරයක් හිටින්න ගැට ගහ ගන්න ඕනේ මේක. ඊට පස්සේ ඒකේ තමයි අපි චිකන් එක තියන්නේ. මේ තියලා ඊට පස්සේ ලණුවක් අරගෙන ගැට ගහ ගන්න. ඉතින් ගැට ගහන විදියක් තියෙනවා. මෙන්න මේ විදිහට අරගෙන මෙන්න මෙහෙම ගැටේ දා ගන්නවා. මෙහෙම. දිර බුලන් වන්නේ ෆ්‍රිජ්. මෙහෙම මෙන්න මේ විදිහට. ඊට මෙන්න තද කරගන්න. ඊට පස්සේ මෙන්න මෙහෙම අරගෙන මෙන්න මෙහෙම ඔන්නෝම ගැටියක් දාගන්න. ඔය ඇති. හරියනම් ගිනි ගොඩ නම් ගහගත්තා. මෙන්න කුකුලා. දැන් අපි මෙන්න මේ විදිහට මේක තියා ගන්නවා. බීච් එකේ ඉන්න හොඳයි මේ ටක් ගාලා ගින්දර අවුලව ගන්න පුළුවන් හුළඟ එනවනේ. මං ඔයාලට කිව්වේ මෙයාගේ ඉරි ගහ ගන්න ඕනේ කියලා. අර පේස්ට් එක ගන්න ඕනේ. දැන් මම මේ යන්නේ ඉරි ගහන්න. ඉරි ගහන්න කියන්නේ මේ කපන්න ඕනේ පොඩ්ඩක්. ඉරි වගේ. රසයක් තියෙනවා. මෙන්න මෙහෙම පොඩ්ඩක් කපා ගන්නවා. ඊට පස්සේ අපි ආයේ මේකේ පොඩ්ඩ පේස්ට් එක ගා ගන්නවා. මේ වැඩේට නම් පොඩ්ඩක් හොඳ පීයක් තියෙන්න ඕනේ කැපෙන එකක්. සුපිරි බාණ්ඩයක් තියෙනවා මේක ආයේ සුපිරිට කැපෙනවා. දැන් අපි මේ පේස්ට් එක පොඩ්ඩක් ගා ගන්න ඕනේ. දැන් ටිකක් රත් වෙලා තියෙන්නේ. මේ ගා ගන්න ඕනේ පේස්ට් එක. ඒතර කපපුවාගේ ඇතුළට යනවා. කරවෙන්න මේක ගා ගන්න ඕනේ. ඒකට රසයි. රසයි තමයි කේස් එක. දැන් කට්ටිය බලනවා ඉතින් සමහරට මේක මේ ගිනි ගොඩ ඈතින් ගහලා තියන්නේ ඇයිද කියලා. ඈතින් ගහලා තියෙන්නේ
දැන් මේක පත්තු කරලා ඉවරුණා පස්සේ මේකේ අඟුරු ටික අපි මේකට පොඩ්ඩක් ලං කරනවා. නැත්තම් මේක නිකන් අර දුම ගතියයි අර ගින්දර දැල්ල වැදුනහම මේක පොඩ්ඩක් කර වෙනවා උඩ තැම්බෙන ගතිය අඩු වෙනවා. දැන් මේක පොඩ්ඩක් තව පත් වෙලා අඟුරු වැටුණාට පස්සේ අඟුරු ටික මේක ඇතුළට දානවා. එතකොට තව ටිකක් තැම්බෙනවා. එතකොට මේක පොඩ්ඩක් කරකවලා අපිට ඕන විදිහට ගන්න පුළුවන්. එහෙනම් ටිකක් මේක බාගෙට ඉස්සලා දින්න ඉතින් තවත් පාට පේස්ට් එක ගා ගන්න ඕනේ මේක. ඒදි අඟුරු වැඩිලා තියෙන්නේ. ඒ නිසා පොඩ්ඩක් බලන්නකෝ දැන් මේ රන්වන් පාට වෙලා තියෙන්නේ. එකද දැන් අඟුරු ටික මේ ටිකන් එක ළඟට කරා. අඟුරුවන් ඉස්සෙල්ලා අඟුරු ටික ළඟට කරන්න ඕනේ කියලා කියන පත් වෙලා ඉවරනාම දැන් මේක පටේ නම් හොඳට කර වෙලා තියෙන්නේ. හැබැයි නැන්ට පොඩ්ඩක් තැඹිලා මදි. ඒ නිසා අඟුරු වලින් මදකින්නේ මේක මේ මැදක් තැඹ ගන්න ඕනේ. බලන්න සුපිරියට ඇවිල්ලා තියෙන්නේ. බන් ගාන රෝසලා තියෙන්නේ. Video putam. Ini benar. Pacar hati. Wah, kadalah pala balan.